සුබ දවසක් කියලා පිළිගන්නවා පේනර YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ changeover switch එකක් wire කරගන්න විදිය වගේම 3 phase kWh meter එකකට wire සම්බන්ධ කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් හැඳින්වීමක් විදියට මම කලින් කරලා තියෙනවා changeover switch එක ගැන. ඒ වගේම single phase kWh meter එක ගැන. ඉතින් ඔයාලා ඒ වීඩියෝ දෙක බලලා නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් අපිත් එක්ක දැන් එකතු වෙන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් මුලින්ම මම මෙතනදී panel එක සවි කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති changeover switch එකකට කේබල් සම්බන්ධ කරගෙන තියෙන. ඉතින් මම කලින් වීඩියෝ එකේදී මතක් කරා උඩ පාත් එක අපි ලූප් එකක් විදියට දාගන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇති මම පේස් 3 වගේම නිව්ට්‍රල් එකත් ලූප් කරලා සම්බන්ධ කරගෙන තියෙනවා. ඒ වගේම මේ පැත්තෙන් වම් අත පැත්තෙන් ඔයාලට පේන්න තියෙන්නේ CB input line එක. ඉතින් ඒකෙත් මම කේබල් ටික සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඉතින් දකුණු අත පැත්තෙන් ඔයාලට පේන ඇති ස්පේස් එකක් තියෙනවා. ඉතින් එතෙන් තමයි කේබල් සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඉතින් විදුලියත් එක්ක ගනුදෙනු කිරීමේදී සේවා කිරීමේදී ඔබගේ ආරක්ෂාව ගැන සැලකිලිමත් විය යුතුයි. ඉතින් මෙතන තියෙන්නේ පරණ පැනල් එකක්. ඉතින් මේ පැනල් එකටම තමයි සම්බන්ධ කරන්න හදන්නේ අපි changeover switch එක. ඉතින් මෙතනදී පොඩි changeover switch එකක් ඇම්පියර් 63 එකක් තියෙනවා. ඉතින් ඒ වෙනුවට අලුතෙන් එකක් මාරු කරන්න වගේම පරණ kWh meter එකක් මෙතන සම්බන්ධ කරලා තියෙනවා generator supply එකට. ඉතින් එයාවත් අලුතෙන් මාරු කරන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අවසානයේ තෙක්ම රැඳිලා ඉන්න ඔයාලට පුංචි හරි අදහසක් ගන්න පුළුවන් වේවි කියලා හිතනවා. ඉතින් ඒ වගේම ප්‍රශ්නයක් තියෙනවනේ යටින් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පේන්නේ 3 phase kilowatt meter එකක්. ඉතින් කලින් මම ඔයාලට වීඩියෝ එකක් කරා. ඉතින් ඒකේ තියෙන්නේ single phase එකක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන කේබල් ටික සම්බන්ධ කරන වෙනම පාත් ටිකක් තියෙනවා. ඉතින් විශාල වෙනසක් නැහැ. ඉතින් ප්‍රමාණයෙන් පුංචි වෙනසක් තියෙනවා. ඒ වගේම ක්ලිප් එකකින් තමයි මේකත් සවි කරන්න තියෙන්නේ. ඉතින් නිව්ට්‍රල් එකත් අපි ලබා දෙන්න ඕනේ. ඉතින් 3 phase එක. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති පරණ කිලෝවොට් මීටර එකක් මෙතන තියෙන. ඉතින් අපි අලුත් එකට වඩා යම්කිසි ප්‍රමාණයකින් විශාලත්වයක් මේ මීටර එකේ තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පරණ වයරින් එකක් තියෙන. ඉතින් එතන කට් අවුට් එකක් ආධාරයෙන් තමයි සප්ලයි එක පියුස් කරලා තියෙන්නේ. ඉතින් ඒකත් හුඟක් වටිනවා මේ වගේ අවස්ථාවකදී රිපෙයාර් එකක් කරගන්න ගියාම. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති මෙතන CB පරණ changeover එක. ඉතින් මෙතනදී පොඩි ප්‍රශ්නයක් තිබ්බා. CB input line එක ඩිරෙක්ට්ම changeover එකට දාලා තියෙන්නේ. ඉතින් අපිට මෙතනදී හදිස්සිය on off කරගන්න උවමනා වුණාම පොඩ්ඩක් කරදරයි. ඉතින් ඒ නිසා මම ඇම්පියර් 40 isolator එකක් දාලා තියෙනවා pole box එකක් සම්බන්ධ කරලා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා generator input supply එකත් මම මේ විදියට අලුත් kilowatt meter එක හරහා මේ විදියට line එක අරගෙන තියෙනවා. ඉතින් meter එකට supply ලබා දීලා තියෙන්නේ අර තිබුණ cut out තුන හරහා. ඉතින් ඔයාලට පේනවා ඇති කේබල් ටික වෙන වෙනම පහලින් දාලා තියෙන්නේ. ඉතින් මෙතන CB input එකත් මම breaker එකක් හරහා අරගෙන breaker එක හරහා තමයි changeover එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් කේබල් පාත් එක පැහැදිලි ඇති කියලා හිතෙනවා. ඔයාලට හරියට බැලුවොත් කේබල් ටික ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා තේරෙනවා. ඉතින් මෙතන මීටර එක දාලා තියෙන්නේ CB input එකට නෙමෙයි generator power supply එකට. ඉතින් මේක මෙහෙම දාන්න හේතුව කියනවා නම් මේක building එක තියෙන outlet එක සම්පත් බැංක. ඉතින් මෙතනදී ඒගොල්ලෝ එක ජෙනරේටර් එකක් තමයි පාවිච්චි කරන්නේ මුළු බිල්ඩින් එකටම. ඉතින් මෙතනදී වෙනම මීටර එකක් මේගොල්ලෝ දාලා තියෙන්නේ. එයාලගේ ජෙනීය සප්ලයි එකෙන් මේ අවුට්ලට් එක කොච්චර ඒකක ප්‍රමාණයක් ලබා ගන්නවාද කියන එක බලා ගන්න. ඉතින් CB එකේ
මීටර එක වෙනම තියෙනවා. ඉතින් ඒක මෙතෙන්ට දාලා නැහැ. ඉතින් එතනින් මීටර එක හරහා තමයි මෙතන සප්ලයි එක කෙලින්ම 4 volt isolator එකට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් change over එක මාරු කරන්න ලේසි ලොකු අමාරුවක් නැහැ. මේ විදියට change කරගන්න පුළුවන්. මෙතනදී පහළට CB power supply එක වගේම ඉහළට තියෙන්නේ generator power supply එක. ඉතින් දැන් ජෙනියෙන් දුවන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කේබල් ටික ලේසියෙන්ම සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.